Sir, I am the executive the officer PN. What? No, sir. I am the PN to the executive officer. කාකා sir. මට කාක්කෝ නෑ. කාක්කෝ නැද්ද සර්? මං දන්නවා මේ කන්තෝරු වල කාක්කෝ ඉන්නවා කියලා. ඒ වුණාට මට කාක්කෝ අවශ්‍ය නෑ. ඇත්ත ඇත්ත සර්. මොකටද සර්ට කාක්කෝ? මේ සර් මං මේ කාර්යාල කාර්ය සහාය සර් අර පියන්. කියන්න එපා ඔය ඔහොම තේරෙන භාෂාවෙන්. ඒක මේ පාන් කෑල්ලක් කමු සර්. පාන් කන්න? පිස්සුද ඇයි? මං උදේට කාලා ඉන්නේ. Excuse me sir. Sir දැන් මගෙන් මොනවද සර් කෙරෙන්න ඕන? මේ මාත් මේ අහන්නමයි හිටියේ අයිෂේ. මගෙන් මොනවද මේ ඔෆිස් එකට කෙරෙන්න ඕන? මේ මාත් මොකක්වත් දන්නේ නෑ ඕයි. මේ සර් මාර බඩුවක්නේ සර්. මේ මේකේ ඉන්න ගොඩක් අය දන්නේ නෑ එයාලා මොනවද කරන්න ඕන කියලා. පුදුමයි නේ සර්. මේ අයිෂේ කා එක්කවත් කියන්න එපා. මට තමුසෙගේ උදව් ඕනේ මේ වැඩේ කරගෙන යන්න. ආ දෙන්න දෙන්න. සර් මේ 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 ඇහුවට තරහ වෙන්න එපා සර්. මේ සර් ආවේ ඉස්සරහා දොරෙන්ද පස්සේ දොරෙන්ද සර්? පස්සේ දොරෙන්ද? මේ මේ මම පැරිසුත් පත්වීමක් පොලිටිකල්. මාත් එහෙමයි ඔයි. ඔයි සෝරි සර්. හරි. මං කියන්නද වැඩේ සර්? මොකද්ද? දැන් මුලින්ම කෙරෙන්න ඕන අපේ ජෙනරල් ඔෆිස් එකට පණිවිඩය අරින්න ඕන සර් මේ වැඩ බාරගත්තා කියලා. ඒක තමයි මුලින්ම කෙරෙන්න ඕන. හරි. තමුසෙට මේ කන්තෝරු වල වැඩ හොඳටම පුළුවන් නේ. හැබැයි කන්තෝරු වල වැඩ කරනවා නම් සද්දට ඕනේ. තේරුණාද? ගිහින් කියනවා කට්ටියට කියනවා අලුත් බොස් ආවා වැඩ බාරගත්තා පරණ බොස් වගේ නෙමෙයි වැඩ කෙලින් කට්ටියට කියනවා සෙල්ලම් කරන්න හදන්න.